MR සදෙව් ටෙක්නික් YouTube channel එකට. ඉතින් අදත් වෙනවා වගේම අන්බොක්සිං රිවිව් එකක් වෙත ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ තියෙන්නේ රුපියල් 450ක විතර මිලදී ගන්න පුළුවන් මියුසික් හෙඩ්ෆෝන් එකක්. ඉතින් අපි එහෙනම් බලමු මේකේ අන්බොක්ස් එක. එහෙනම් එන්න වීඩියෝ එකට. අපිට හෙඩ්සෙට් එකත් මේ හෙඩ්සෙට් එක අතට ගත්ත ගමන් බලා ගන්න පුළුවන් උඩින්ම ඒගොල්ලෝ ලස්සන බ්‍රෑන්ඩින් බොක්ස් එක තමයි දාලා තියෙන්නේ. ඒකේ බ්‍රෑන්ඩ් නිව් ලුක් එකක් තියෙනවා. හරි මා පට්ට ඩීසන්ට් ලුක් එකක් තියෙන ඒකේ. බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට. මේකේ මේ වගේ ලස්සන බොක්ස් එකක් තියෙනවා. එහෙනම් අපි යමු අන්බොක්සින් එකට. මේ බොක්ස් එක කියන්නේ උඩින්ම බොක්ස් එක ගහලා තියෙනවා BQZ කියන ඒගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් නේම් එක. ඊට පස්සේ අපිට හෙඩ්ෆෝන් එකේ ලස්සන ෆීචර් එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම චුට්ටක් යටට ගියාට පස්සේ මේ හෙඩ්ෆෝන් එකේ මොඩල් එක ගහලා තියෙනවා Z 161 කියලා. ඊට පස්සේ අපි පැත්තට ගියාට පස්සේ ආයි ඒගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් නේම් එක ගහලා තියෙනවා. ඊට පස්සේ මේ පැත්තෙත් ඒ විදිහමයි. පල්ලෙහා අපිට කිසි දෙයක් බලා ගන්න ලැබෙන්නේ නෑ. උඩට ගියාම තියෙනවා මේ වගේ ඒක අල්ලගන්න කෑල්ල. එල්ලලා තියෙන වගේ ලස්සන බොක්ස් එකක් නිසා වෙන්නේ නැති. හරි අපිට පිටිපස්සේ බලා ගන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා. උඩින් මේගොල්ලන්ගේ බ්‍රෑන්ඩ් නේම් එක තියෙනවා. ඒ වගේම හෙඩ්ෆෝන් එක පහළ එන විදිය වගේ ඒ වගේ ටිකක් තියෙනවා. මේ මියුසික් ඒ ෆීචර් එකක් තියෙනවා. ඊට පස්සේ යටින් ගහලා තියෙනවා සෙට්‍රෝ මියුසික් හෙඩ්ෆෝන් කියලා. ඊට පස්සේ යටින් ස්පෙෂල් ඒක ෆීචර්ස් ගහලා තියෙනවා. ඊට පස්සේ තවත් යටින් ගියාම මේඩ් ඉන් චයිනා කියලා ගහලා තියෙනවා. හරි එහෙනම් අපි අන්බොක්සින් එකට බලමු. මෙතන ඔයගොල්ලන්ට මේක කියව ගන්න පුළුවන් වුණා. යූසර් මැනුවල් එකක් හම්බෙන්නේ නෑ මේකට. එහෙනම් අපි අන්බොක්ස් කරගමු. හරි. මේ විදිහට අපිට එළියට ගන්න පුළුවන්. ඔව් පැකට් එක දාලා තමයි එන්නේ. BQZ කියලා ඒ නිකන් මා ඩීසන්ට් ලුක් එකක් තියෙනවා ඒක. අපිට හෙඩ්ෆෝන් එක බලා ගන්න පුළුවන්. හෙඩ්ෆෝන් එකෙන් එළියට ගත්තාම අතට මාර කම්ෆර්ටබල් ලස්සන ලුක් එකක් පේනවා අපිට. මේක අපි පැත්තෙන් තියාගමු. ඒ වගේම මෙතන අපිට මේක මෙහෙම දිග ගන්න පුළුවන්. 1 මීටර් වගේ තියෙනවා. 1 මීටර් වගේ ඇත්ත මේකනේ. වගේ දිග කේබල් එකක් එක තියෙනවා. හරි එහෙනම් අපි මේක ගොඩක් දිග කේබල් එකක් එක තියෙන්නේ. ඕහෝ පැටලුණා. මෙන්න මේ වගේ දිග කේබල් එකක් තියෙනවා අපිට මේකේ. ඒ වගේම මේක මෙතනත් ගහලා තියෙනවා 3.5 මිලිමීටර් ජැක් එකක් තියෙනවා. අපිට අන්න ගා ගන්න පුළුවන්. අපි එහෙනම් සින්දුවක් අහලා බලමු. ෆෝන් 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 ආ. ගහන්න. ඒ දැන් තියෙන ෆෝන් එකක් අපි පෙර වීඩියෝ එක වගේ අහලා බලමු. ඔව් අපිට බලා ගන්න පුළුවන් මේකේ ඒ ප්‍රීමියම් රේඩියෝ එක දැම්මට පස්සේ මේ වටේ පිටේ ඇහෙන කිසිම සද්දයක් ඇහෙන්නේ නෑ මේකට. මේ ඒ අර මාර මියුසික් එකක් තියෙන්නේ. දැන් මේක මෙහෙම ගහලා මේ එළියට ගත්තට පස්සේ මෙතන දැනුත් සද්ද ඇහෙනවා. මයික් එක ළඟ ගන්න ඇහෙන. මයික් එක ඇහෙන්නේ නැතුව ඉතින්. ඔය ෆෝන් එක පැත්තේ ගමු. හෙඩ්ෆෝන් එක ගැන කියන්න තියෙන්නේ ඒක සුපිරිම හෙඩ්ෆෝන් එකක්. වාරයක් මාර ක්වොලිටි වාරයක් තියෙන්නේ. හරි ඉතින් අද වීඩියෝ එකෙන් කියන්න තියෙන්නේ ඔච්චරයි. මේ ෆෝන් එක මම රෙකමන්ඩ් කරනවා ඔයගොල්ලන්ට ගන්න නම්. මෙතන තව මයික් එකකුත් තියෙනවා. මයික් එක නම් ඉච්ච ක්වොලිටි නැතුව ඇති. පුළුවන් තව ස්විච් එකක් තියෙනවා කෝල් මෝඩ් එක වගේ තියෙන. හරි ඉතින් අද වීඩියෝ එක කොහොමද? අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම ස්තුතියි. අදට ගිහිල්ලා නම් ගුඩ් බයි. අමතක කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න වීඩියෝ එක කියන්න දෙයක් තියෙනවා ලයික් කරන්න. ඉස්සරහට දිග ව්ලොග් එකක් කියලා තියෙනවා. ඒකත් බලන්න. අපි සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඉතින් අද ගෙනාවේ මෙන්න මේ හෙඩ්ෆෝන් එකේ. ඔව් මෙන්න මේ හෙඩ්ෆෝන් එකේ අන්බොක්සිං එක. එහෙනම් ඉතින් ඔයගොල්ලන්ට ගන්න තියෙනවා නම් දැන් මේ ගන්න.. එහෙනම් අද වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම ස්තුතියි. අදට ගිහිල්ලා නම් ගුඩ් බයි හැමෝටම..